Hello guys, ඔයාලා thumbnail එකේ දැක්කා වගේ මේ දවස්වල වෛරල් වෙන AI image එක ChatGPT එකෙන් ජෙනරේට් කරගන්න විදිය කියලා දෙන්නයි යන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ලේසිම දේවල් ටික. ඉස්සෙල්ලාම ඔයාලගේ ෆෝන් එකේ හරි PC එකේ හරි බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඊට පස්සේ මේ මම කරනා වගේ ඔයාලා ChatGPT website එකට යන්න. උඩින් මෙන්න ලින්ක් එක ක්ලික් කරලා මේ මම වගේ ඔයාලා චැට් කරන තැනට එන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම මේ පේස්ට් කරපු ටයිටල් එක ඔයාලා ටයිප් කරලා එන්ටර් කරන එක. ඊට පස්සේ ChatGPT එකේ මැසේජ් එක ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ මං කරනා වගේ ඔයාලා කැමති ෆොටෝ එක මේකට අප්ලෝඩ් කරන එක. PC phone කියලා ලොකු වෙනසක් නැති වෙයි. දෙකේම එක හා සමාන විදිහට තමයි වැඩේ කරන්න තියෙන්නේ. ඔයාලට මේක කරන විදිහ මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් යටින් කමෙන්ට් එකක් දාන්න. ඔයාලට මම මේක කියන අතරේ එහෙමම ෆොටෝ එක අප්ලෝඩ් කරගත්තා. ඔයාලට මෙතන යටින් පේනවා ඇති දැන් ෆොටෝ එක අප්ලෝඩ් වෙන ගමන් තියෙන. ෆොටෝ එක අප්ලෝඩ් වුණාට පස්සේ ඔයා ඒක සෙන්ඩ් කරන්න. සෙන්ඩ් කරාට පස්සේ මේ විදිහට ටිකක් වෙලා ලෝඩ් වෙලා ෆොටෝ එක ජෙනරේට් වෙනවා. ෆොටෝ එක ජෙනරේට් වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ මං වගේ ෆොටෝ එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් බටන් එක ඔබලා ෆෝන් එකට හරි PC එකට හරි ඩවුන්ලෝඩ් කරගන්න එක.